තමන්ට කරනවට අකමැති දේ කරන්න එපා. තමන්ට කියනවට අකමැති දේ කියන්න එපා. තමන් ගැන හිතනවට අකමැති විදියට තමන් අනුන් ගැන හිතන්න එපා. හැබැයි අන්ධයෝ වගේ ඉන්න එපා. මම එහෙම කරන්නේ නැති නිසා මටත් එහෙම කරන එකක් නැත කියලා. එහෙම අන්ධයෝ වෙන්න එපා. මොකද මේ රහතන් වහන්සේලා ඉන්න සමාජයක් නෙමෙයි. මේ ඉන්නේ තරහ යන, ආසාවල් තියෙන, ඊර්ෂ්‍යා හිතෙන, කපටි සිතුවිලි පහළ වෙන, වංචා කරන්න හිතෙන සිතුවිලි තියෙන මිනිස්සු ඉන්න සමාජයකනේ අපි ඉන්නේ. එතකොට මම අනෙකාට නොකරන අයහපත් හැමදේම මට අනෙකාද නොකරයි කියලා නිගමනයක ඉන්න එපා. ඒක ටිකක් දුෂ්ප්‍රඥකමක් නේ. අනුවණ සිතුවිල්ල. ඒ වෙනුවට බුද්ධ ධර්මයට අනුව මම යෝජනා කරනවා ඔබට කරනවට අකමැති ඒවා විතරක් ඔබ කරන්න එපා..